සික්ස් සිග්මා කියන්නේ ව්‍යාපාර ක්‍රියාවලියක් තුළ එහෙම නැත්නම් බිස්නස් ප්‍රොසෙස් එකක් තුළ දෝෂ අඩුපාඩු හා නාස්ති අවම කිරීම තුළින් ගුණාත්මකභාවය හා කාර්යක්ෂමතාවය එහෙම නැත්නම් ක්වොලිටි සහ එෆිෂියන්සි කියන කාරණා දෙක වැඩි දියුණු කිරීම අරමුණු කරගත් මූලධර්ම සහ භාවිතයන් සමූහයකට එහෙම නැත්නම් ප්‍රැක්ටිසස් සහ ප්‍රින්සිපල් සෙට් එකකට. ඉතින් සික්ස් සිග්මා ක්‍රමය ප්‍රථම වරට ලෝකයට හඳුන්වා දෙනු ලැබුවේ මෝටරෝලා සමාගම විසින්. ඒ 1980 දශකයේදී. එතැන් සිට ජෙනරල් ඉලෙක්ට්‍රික්, ටොයෝටා හා සැම්සුන් වගේ ප්‍රධාන පෙළේ සමාගම් විසින් මේ සික්ස් සිග්මා ක්‍රමය භාවිතා කරනු ලබනවා. ඉතින් සික්ස් සිග්මා කියන්නේ දත්ත මත පදනම් වූ ප්‍රවේශයක්. එහෙම නැත්නම් data driven approach එකක්. ඒ වගේම යම් ක්‍රියාවලියක දෝෂවලට හේතු වන සාධක හා වෙනස්කම් හඳුනා ගැනීමට සංඛ්‍යානමය ශිල්ප ක්‍රම එහෙම නැත්නම් statistical tools භාවිතා කරනවා. ඉතින් මේ සික්ස් සිග්මා කියන සංකල්පයේ ප්‍රධාන අරමුණ තමයි යම් ක්‍රියාවලියක දෝෂ හා අඩුපාඩු අවස්ථා මිලියනයක් සලකා බැලුවොත් අදාළ අවස්ථා මිලියනෙන් දෝෂ ප්‍රමාණය 3.4ක් හෝ ඊට අඩු වගේක පවත්වා ගැනීම. ඉතින් මේ සංඛ්‍යාව ප්‍රතිශතයක් විදිහට කියනවා නම් 99.99996ක්. ඉතින් ඒ වගේම සික්ස් සිග්මා ක්‍රමය ප්‍රධාන වශයෙන් අධීර 5කින් සමන්විත වෙනවා. නිර්වචනය එහෙම නැත්නම් ඩිෆයිනින්, මැනීම, මෙෂරින්, විශ්ලේෂණය, ඇනලයිසින්, වැඩි දියුණු කිරීම, ඉම්ප්‍රූවින් සහ පාලනය එහෙම නැත්නම් කන්ට්‍රෝල් කියන අධීර වලින් මේ ක්‍රමය සමන්විත වෙලා තියෙනවා. ඉතින් මේ ක්‍රමයට එහෙම නැත්නම් මේ අධීර පහට DMAIC කියලත් කියනවා. ඉතින් අපි ඉතා සරල වශයෙන් මේ එක් අධීර ගැන සාකච්ඡා කරමු. අධීර 1 නිර්වචනය එහෙම නැත්නම් ඩිෆයින්. ඉතින් පළවෙනි අධීර වෙන්නේ ගැටලුව නිර්වචනය කිරීම. මෙහිදී ප්‍රධාන පාර්ශවකරුවන් හඳුනා ගැනීම, පාරිභෝගිකයින්ගේ සැබෑ අවශ්‍යතා හා අපේක්ෂාවන් හඳුනා ගැනීම, අදාළ ව්‍යාපෘතියේ විෂයපතය නිර්වචනය කිරීම වැනි කාරණා ඇතුළත් වෙනවා. ඒ වගේම සමස්තයක් වශයෙන් ගත්තාම මේ අධීරයේ ප්‍රධාන අරමුණ වෙන්නේ ව්‍යාපාරයේ බිස්නස් ස්ට්‍රැටජි එක. එහෙම නැත්නම් ව්‍යාපාරික උපක්‍රම වලට ගැලපෙන ව්‍යාපෘති අරමුණු පිහිටුවීම සහ මැනිය හැකි එහෙම නැත්නම් ස්මාර්ට් ගෝල්ස් පිහිටුවීම. ඊළඟ අධීර මැනීම එහෙම නැත්නම් මෙෂරින්. වත්මන් කාර්ය සාධනය මැනීම තමයි මේ අධීරයේ ප්‍රධාන අරමුණ වෙන්නේ. ඉතින් මූලික පදනමක් එහෙම නැත්නම් බේස් ලයින් එකක් ස්ථාපිත කිරීම, වැඩි දියුණු කළ යුතු අංශ හඳුනා ගැනීම, ඊට අදාළ මිනුම් ස්ථාපිත කිරීම, ඒ සඳහා දත්ත රැස් කිරීම මේ පියවරට ඇතුළත් වෙනවා. ඊළඟ අධීර විශ්ලේෂණය එහෙම නැත්නම් ඇනලයිසින්. දෙවන අධීරයේදී රැස් කළ දත්ත විශ්ලේෂණය කිරීම මේ අධීරයේදී සිදු වෙනවා. දත්ත රටා හා ප්‍රවණතා එහෙම නැත්නම් data patterns and trends හඳුනා ගැනීම, සංඛ්‍යානමය ශිල්ප ක්‍රම භාවිතා කිරීම මේ අධීරයේදී ප්‍රධාන වශයෙන් සිදු වෙනවා. ඒ වගේම මේ අධීරයේ ප්‍රධාන අරමුණ තමයි සමස්ත ක්‍රියාවලිය හා එය හසුරුවන සාධක පිළිබඳ ගැඹුරු අවබෝධයක් ලබා ගැනීම. අධීර 4 improvement එහෙම නැත්නම් වැඩි දියුණු කිරීම. මෙම අධීරයේදී කලින් අධීර තුලදී හඳුනාගත් ක්‍රියාවලියට අදාළ දෝෂ හා අඩුපාඩු වලට විසඳුම් ක්‍රියාත්මක කර ක්‍රියාවලිය වැඩි දියුණු කිරීම සිදු වෙනවා. මෙම අධීරයේ ප්‍රධාන අරමුණ තමයි දෝෂ අවම කිරීම හා කාර්ය සාධනය වැඩි කිරීම. අධීර 5 පාලනය එහෙම නැත්නම් කන්ට්‍රෝල්. මෙම අධීරයේදී සිදු වෙන්නේ කලින් අධීරවලදී හඳුනාගත් දෝෂ වලට යෙදූ පිළියම් හෝ වැඩි දියුණු කරන ලද විසඳුම් කාලයත් සමග තිරසාරව පවතින බවට තහවුරු කිරීම. ඒ වගේම අපේක්ෂිත ප්‍රතිඵල ලබා ගැනීමට හැකි බවට සහතික කිරීමත් මෙම අධීරයේදී සිදු වෙනවා. ඉතින් අපි ඊළඟට බලමු සික්ස් සිග්මා වලින් ව්‍යාපාර ආයතන වලට ඇති ලාභ මොනවද කියලා. එකක් තමයි වැඩි දියුණු කරන ලද ගුණාත්මක භාවය. ඊළඟ වාසිය තමයි කාර්යක්ෂමතාව වැඩි වීම. ඒ වගේම ඊළඟ වාසිය නිවැරදි තීරණ ගැනීමට හැකියවීම. උදාහරණයක් විදිහට ෆෝර්ඩ් සමාගම විසින් 2000 වර්ෂයේ ආරම්භයේදී සික්ස් සිග්මා ක්‍රමය ක්‍රියාත්මක කරනු ලැබුවා. ඉතින් එහි ප්‍රතිඵලයක් විදිහට දෝෂ සැලකිය යුතු මට්ටමකට අඩු කර ගැනීමට ඔවුන්ට හැකියාව ලැබුණා. ඒ වගේම ඔවුන්ගේ ඇතැම් අංශවල පිරිවැය 35ක් තරම් වූ ප්‍රමාණයකින් අඩු කර ගැනීමට ඔවුන්ට හැකියාව ලැබී තිබෙනවා. ඉතින් සාරාංශයක් වශයෙන් ගත්තාම සික්ස් සිග්මා කියන්නේ process improvement එහෙම නැත්නම් ක්‍රියාවලි වැඩි දියුණු කිරීම සඳහා භාවිතා කරනු ලබන data driven approach එකක්. එහෙම නැත්නම් දත්ත මත පදනම් වූ ප්‍රවේශයක්. ඉතින් ඔයාලගේ අදහස් සහ යෝජනා කමෙන්ට් කරන්න. ඒ වගේම මේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න.
ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.